මම ගත්තේ මං ටිකක් මහත කෙනෙක්, ඉතින් කෙට්ටු වෙන්න හිතාගෙන පින්කි ප්ලස් කොලජන් එක තමයි ගත්තේ පර්ල් වයිට් එකේ. මේ කියන මේ කොලජන් එක ගත්තට පස්සේ ඇත්තටම ඒ කියන්නේ නිකන් කහ පාට වෙලා වගේ. මට ඒක දැනෙනවා, වෙනසක් තියෙනවා. මේ ඒ කියන්නේ හම එහෙම අර ඒ හැකිලිලා වගේ තියෙන එක එහෙම දැන් මගේ වයස අවුරුදු 36ක් වෙනවා. ඉතින් ඒකත් එක්ක මට දැනෙනවා ඒකේ වෙනස මේ ඒ ඒ මේ ඇදීම නැති වෙනවා, හම කහ පාටට වෙනවා, නියපොතු වැවෙනවා. ඇත්තටම ඒව වෙනවා. මම ග්‍රෑම් 400 නේ ගත්තේ. එතකොට මං මාසයක් වගේ දවස් 15ක් වගේ නේ බොන්නේ. ඒ වුණාට මට ඒ දවස් 15 ඇතුළත ලැබුණ ඒ කියන්නේ ප්‍රතිඵල ගොඩක් හොඳයි. මං ඉතින් අනිවාර්යයෙන්ම අනිත් ඒවත් අනිත් එකත් ගන්න බලාපොරොත්තුවක් තියෙනවා. මේ ඇත්තටම මේ <laughs> මැජික් එකක් තමයි. ගොඩක් thank you ඔයාට. මේ ඒක ඇත්තටම අරගෙනම බලන්න ඕනේ. මොකද අපිට මේ දැන් අපේ තියෙන මේ ඇත්තටම අපි ගොඩාක් සුදු කෙනෙක් නෙවෙයිනේ. එතකොට මේ මෙලනින් ප්‍රමාණය අඩු නිසානේ එහෙම තියෙන්නේ. නමුත් ඇත්තටම මේ ඒක මේ හරි කැත සුදක් නෙමෙයි. හරි ලස්සන වෙන්නේ නිකන් කහ පාට රන්වන් පාට හමක් එන්නේ. ඒත් මං ඔය දවස් 15ට බීලානේ. ඉතින් මට දැනෙනවා මේ මං මේක ඔයා අර කියනවා වගේ හොඳට වතුර බොන්න ඕන. වතුර බොද්දි තමයි ඇත්තට මේක තියෙන්නේ. මේ මම ඉතින් අර වෙනදට බොන්නේ නෑ, අර කොච්චර හොඳයි හොඳයි කිව්වත් වතුර බොනවා අඩුයි. නමුත් ඔයා නිසා වතුරත් බොන්න පටන් ගත්තා. ඉතින් වතුරත් හොඳට බොනවා. ඒ වගේම තමයි ඒකෙන් ලැබෙන ප්‍රතිඵලත් මං අත්විඳිනවා. මං ඉක්මනින් ගන්නවා හොඳේ තව එකක්. මේ මම මේ දවස් 15ට බීලා මට මෙච්චර මේ රිසල්ට් එකක් හම්බුණා නම් ඇත්තටම මාස 3ක් බොද්දි ගොඩාක් ලොකු රිසල්ට් එකක් එයි කියලා මට හිතෙනවා. මට ඒ වුණාට මේක හරිම ෂෝක් ඇත්තටම. මැජික් එකක් ඈ. Thank you ඔයාට..